තමන්ට ප්‍රශ්නයක් ආවොත් ඉස්සෙල්ලාම හිතන්න කියලා මේ ප්‍රශ්නේ මට විතරද තියෙන්නේ කියලා. මෙතන ඉන්න දූලගේ පුතාලගේ හිතට යම් ප්‍රශ්නයක් වද දෙනවා නම් ඔය ප්‍රශ්නේ ඔයාලට විතරක් නෙවෙයි තියෙන්නේ. මේ ප්‍රශ්නේ මට විතරයි කියලා හිතපු ගමන් ප්‍රශ්නේ බර ඔළුවට දැනෙනවා වැඩි. පළවෙනි විසඳුම බුදුරජාණන් වහන්සේ වදාළා මේ ප්‍රශ්නේ තියෙන්නේ මට විතරක් නෙවෙයි කියලා හිතන්න කිව්වා. දෙවෙනි එක හිතන්න කිව්වා මේ ප්‍රශ්නේ නිසා මං ශෝකෙන් ඉන්න හොඳ නෑ. මොකද මේ ප්‍රශ්නේ මම අවුල් වුණොත් මගේ හතුරන්ට සතුට උපදිනවා, මිතුරන්ට දුක උපදිනවා. ඒ නිසා මං මේ ප්‍රශ්නේ මුල් කරගෙන ඇඬු කඳුලෙන් ශෝකෙන් ඉන්නේ නෑ කියලා හිතන්නකෝ දෙවෙනි එක. ඊළඟට වදාලා උත්තර හොයන්න කිව්වා. ජප්පේන මන්තේන සුභාසිතේන. ඒ කියන්නේ මේ ප්‍රශ්නෙට උත්තරේ ලැබෙන්නේ පිරිතකින් නම් ඒ පිරිත් කියලා හරි විසඳ ගන්න කිව්වා. එහෙම නැත්නම් වෙදහෙදකමකින් නම් ප්‍රශ්නෙට උත්තරේ හම්බෙන්නේ වෙදහෙදකමක් හරි කරගන්න කිව්වා. ඊට පස්සේ සුභාසිතේන මේ ප්‍රශ්න වලට විසඳුමක් තමයි කිව්වා සුභාසිත ධර්ම ශ්‍රවණය. ධර්ම ශ්‍රවණයෙන් හිතේ අවුල් ලිහෙනවා. ඊළඟට අනුප්පදානේන දන් දීලා ප්‍රශ්න විසඳ ගන්න කිව්වා. දැන් ගොඩාක් තියෙන අපි කියමු ගෙදර ප්‍රශ්න අවුල් හටගන්නේ බහිරව යොනි කෝපයක් නිසා නම් නොපෙනෙන ලෝකේ ඒ බහිරවයන් දානේ දීලා පින් අනුමෝදන් කරපු ගමන් ඒ ප්‍රශ්න ඉවරයි. මළගිය පරාණකාරයෙක්ගෙන් එන ප්‍රශ්නයක් නම් තියෙන්නේ මියගිය ඥාතීන්ට දානේ දුන්නම ඉවරයි. ඒ නිසා දන් දීලා ප්‍රශ්න වැඩි වෙන්න වැඩි වෙන්න දානේ කියන එක පුරුදු කළොත් ප්‍රශ්න ලිහෙනවා. ඊළඟට තියෙනවා යතා යතා යත්ථ ලබේත අත්තං තථා තත්ථ පරක්කමෙය්‍ය. යමකින් ප්‍රශ්නෙට උත්තරයක් හම්බ වෙනවා නම් එවැනි පැතිවල් ගැන හිතන්න කියනවා ප්‍රශ්න වලට උත්තර හොයද්දී. එකක් තමයි ප්‍රතිවිරුද්ධ කර්මය කිරීම. තමන්ට රාගේ වැඩි නම් විරාගී දේවල් අහන්න ඕන, කියන්න ඕන, බලන්න ඕන. කයේ අසුභය ගැන තමන්ට ප්‍රතිවිරුද්ධ කර්මය. අසුභ භාවනාව. තමන්ට තරහ වැඩි නම් තරහ යන්නේ නැති අය ඇසුරු කරන්න ඕන. ඊළඟට මෛත්‍රිය ගැන කතා කරන්න ඕන. ඒ වගේ ප්‍රතිවිරුද්ධ කර්මයක් කරන්න ඕන. අර ඇඟේ කුෂ්ඨ හැදුනට පස්සේ දානශාලාවක් හදලා පූජා කළේ. ඒ වගේ ප්‍රතිවිරුද්ධ කර්මය කරන්න ඕන. ලස්සන විදියට ප්‍රශ්නයක් විසඳගෙන තියෙනවා මේ එක දුවෙක් මං හිතන්නේ මේ යොවුන් දහම් සක්මනටම ලියලා එවලා තිබ්බේ. මට මතක හැටියට මහත්තයා ගොඩාක් බොනවලු. හැබැයි මෙයා ඉවසගෙන ඉවසගෙන ඉඳලා මෙයා මතක් කළා කියනවා මං පුංචි කාලේ ඉඳලා බඳිනකල් චරිතේ නසාගත්තේ නෑ, කුමරි බඹසර රැක්කා. බැන්දට පස්සේ මං වෙන මිනිහෙක් එක්ක හිටියේ නෑ, පතිව්‍රතාව රැක්කා. මෙයා මොකද කරලා තියෙන්නේ? ඒ පතිව්‍රතාවයි කුමරි බඹසරයි ජීවිතේට මං සුරාපානයක් කළා නෑ, ඒක සත්‍යයි. ඒ සත්‍යානුභවයෙන් මගේ ස්වාමියාට සුරාව මේ අප්පිරියා වේවා කියලා තමයි හැමදාම තේ එක දෙන්නේ, බත් එක අතට දෙන්නේ. මෙයා මේක කරන්න අරන් මාසයක් යන්න කලින් මහත්තයා සුරාව නතර කළා. එයා හිතෙන් ඒක කළේ. අපේ එක ස්වාමීන් වහන්සේ නමක් මුණ ගැහුණා. ඒ ස්වාමීන් වහන්සේගේ තාත්තා බොනවා. ඉතින් ඒ රුවන්වැලි සෑයේදී තාත්තගේ ඔළුවට අත තියලා ඒ ස්වාමීන් වහන්සේ අධිෂ්ඨාන කළා මං පුංචි කාලේ ඉඳලා බොන්නේ නෑ. ඒක සත්‍යයි, සත්‍යානුභවයෙන් මගේ තාත්තට මේක අප්පිරියා වේවා කියලා. සත්‍ය ක්‍රියාවෙන් තාත්තට ඒකේ මේවා වුණා. ඒ නිසා සත්‍ය ක්‍රියාව එක පැත්තක්. ප්‍රශ්නයක් ඉදිරියේ සත්‍ය ක්‍රියා කිරීම. ඊළඟ සමහර රාගයෙන් බැට කන ළමයි විරාගී මහා කස්සප මහරහතන් වහන්සේට වැඳලා පුදලා සිහි කළා රාගය හිතෙන් නැති කරගෙන තියෙනවා. ඊළඟට ස්ත්‍රී පරම ස්ත්‍රී රත්නය වූ යසෝදරා උත්තමාවියට වැඳලා පුදලා ජීවිතේ සුරාව නතර කරගත්ත, කාමුක හැසිරීම නතර කරගත්ත ළමයි අපිට විස්තර ලියලා එවලා තියෙනවා. ඒ ඔක්කොම ජීවිතේ ප්‍රශ්න විසඳ ගන්න එයාලා අනුගමනය කරන ක්‍රම. අත්හදා බැලුවට කමක් නෑ. මොකකින් හරි ප්‍රශ්නේ විසඳෙනවා නම්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා ඊළඟට මේ ප්‍රශ්න හැම එකටම නොලැබෙන හැම උත්තරයක් නොලැබෙන හැම ප්‍රශ්නයකටම උත්තරයක් තමයි ප්‍රඥාව. එයා දරා ගන්නවා මේවා, තේරුම් ගන්නවා. තමන්ට තනියෙන් මේක විසඳ ගන්න බැරි නම් කල්යාණ මිත්‍රයෙක්ගෙන් උපදෙස් ගන්න කිව්වා මං මේ ප්‍රශ්නේ කොහොමද විසඳගන්නේ කියලා. එතකොට තමන්ගෙනුත් කල්යාණ මිත්‍රයන්ගෙනුත් ඒ දෙකෙන්ම ගන්න පියවර වලින් තමන්ගේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැත්තම්, ඒ කියන්නේ එයා හැම විසඳුමක්ම යොදලා විසඳෙන්නේ නැත්තම් අසෝචමානෝ අඬන්න නැතුව ඉන්න, ශෝක කරන්න නැතුව ඉන්න, අද්ධිවාසෙය්‍ය පුළුවන් තරම් ඉවසන්න, කම්මං දල්ලං කින්ති කරෝමි දානේ, කර්මේ දැඩි වූ කල මා කුමක් කරන්නද කියලා. මේක කර්මයක් කියලා දැනගෙන එතනත් ඉවසන්න කිව්වා, ශෝකයට යන්න එපා කියලා කිව්වා..